හැමදාමත් ජීවිතේ වාසනාව හොයන ඔබට වාසනාව ළඟට රැගෙන යන්නට සූදානම් වුණොත් හොඳයි මේ. ඊට පෙර ආතුව විශේෂයෙන් මතක් කළ යුතුයි සෑම දිනකම එක දිගට එක පෙළට රාත්‍රී 9ට ජාතික නාලිකාවෙන් ඔබ DLB ලොටරි ෂෝ එවැගේම රාත්‍රී 9:30ට channel line නාලිකාවෙන් DLB ලොටරි ෂෝ දමිල වාර්තාව නරඹන මොහොතක ඔබට හැකියාව තිබෙනවා. දැන් මෙන්න DLB ලොටරි ෂෝ YouTube නාලිකාවට පිවිසි මහරා දවසේ ඕනෑම වේලාවක ලොතරැයි ප්‍රතිඵල එසනින් දැක ගන්න දැනගන්න එනිසා අපි ඔබට ආරාධනා කර සිටිනවා DLB ලොටරි ෂෝ YouTube නාලිකාව subscribe කරන්න කියලා. එසේනම් විවාසනාවන්ත මතක් කිරීම සමග දැන් අපි සූදානම් එක පෙළට එක දිගට ලොතරැයි පත් පහක් කරහා ඔබේ ජීවිතේ වාසනාව රකා බලන්න. මේ වෙනුවෙන් ආරම්භ කරන්නේ DLB ලොටරි ෂෝ. විධිමත් අධීක්ෂණ මණ්ඩලය නියෝජනය කරමින් අද සහභාගී වන්නේ පළමු කොට මුදල් අමාත්‍යාංශයේ අධ්‍යක්ෂ නිලෝෂී බාලසූරි මහත්මිය, දෙවනුව කොළඹ දකුණ එක පොලිස් අධිකාරී සමන් ජයසේකර මහතා, තෙවනුව ජාතික විකරණ කාර්යාලයේ විකරණ නිලධාරී AG හේවාගම මහත්මිය. ඔබ ඉදිරියට තියෙන සෑම පියවරක් එක්කම සංවර්ධන ලොතරැයි මණ්ඩලයේ අද කෝටිපති ටිකට් පත හිටියා. ඉතින් අදත් ලක්ෂ 500 ඉක්මව ඇති දවන්ත ජයමල්ලක් එක්ක අපි ඔබත් එක්ක දවන්ත පියවරක් තියෙනවා ඒ 1334 වෙනි වතාවට. අද අරගෙන ආපු සුපිරි ජයමල්ල ගැන මතක් කරනම ඔබ සියලුම දෙනා බලාපොරොත්තු රඳවාගෙන ඉන්න නිසා මෙන්නෙහි නියම වටිනාකම රුපියල් 5,28,09,92ක්. සුපිරි ජයමල්ලට හිමිකම් කියන වාසනාවන්තයෙක් තෝරා ගන්නවා වගේම අපි රුපියල් මිලියනයක් වෙනකන් සසුතැගි වෙනුවෙන් ජයග්‍රාහකයන් තෝරා ගන්නවා වෙනුවෙන් ප්‍රථම යන්ත්‍රයෙන් අපි ජයග්‍රාහී අංක 4ක් ගලපා ගන්නවා. අද පළමු ජයග්‍රාහී අංකය අංක 34. අපි දැන් ලෑස්ති තවත් අංක 3ක් ඔබේ වාසනාව වෙනුවෙන් ගලපා ගන්න මේ අංකත් ඔබේ ටිකට් පතේ සඳහන් වෙනවාද කියලා බලන්න. नीलंग जयग्राही अंक अंक हेटेक तवांक देखाई अभी उबे वासना वेनुवेन गलफा गतियो तुएन सुन्वेनी जयग्राही अंक अंक अट अवसान जय अंकयात उबे अते तेने टिकट पतेम अंक वेन खिला प्रार्थना करनो मेन अवसान जयग्राही अंक अंक पनास हतर දැන් අපි තෝරා ගන්න ඔබේ වාසනාව තහවුරු කරන ඉංග්‍රීසි අක්ෂරය දෙවෙනි යන්ත්‍රයෙන් අද ජයග්‍රහී ඉංග්‍රීසි අක්ෂරය K. මේ තොරතුරු එක්ක අද ඔබ වාසනාවන්ත වුණේ කොහොමද අපි ලෑස්ති අධීක්ෂණ මණ්ඩලයේ අධීක්ෂණයෙන් අනතුරුව රටටම වාසනාවන්තයින් පිළිබඳ තොරතුරු කියන්න. හරි දැන් අපිට පුළුවන් අද බිහිවෙන වාසනාවන්තයින් ගැන ඔබට කියන්න. මෙන්න අද බිහිවෙන ලක්ෂපති වාසනාවන්තයා කළුබෝවිල අලිවි නියෝජිත VCU පෙරේරා මහතා. ඒ වාසනාවන්ත ටිකට් පත අලිවි කරලා තියෙනවා. ඒ අනුව අද දවසේ අද කෝටිපති එක්ක අපි ඔබ අතර බෙදා දෙන මුළු මුදලේ වටිනාකමයි දැන් මතක් කරන්නේ රුපියල් 38,63,260ක්. මීළඟ අද කෝටිපති අති දවන්ත සුපිරි ජයමල්ල තව තව ඉදිරියට ගිහින් ඉන්නවා. ඉනියම වටිනාකම මතක් කරනම් රුපියල් 5,29,19,404ක්. ඔබ ලග්නයේ ඔබ විශ්වාස කරන ලග්නයේ තව සුළු මොහොතකින් ඔබ සුපිරි ලක්ෂපතියෙක් බවට පත් කරනවා. ඒ වෙනුවෙන් අංක 4ක් සමග ලග්න සංකේතයක් තෝරාගන්න අපි සූදානම්. මේ වාසනාවේ සුබ ලකුණ ලග්න වාසනාව 3220 වන වාරය. අදෝසේ රැගෙන ආපු දෙවන්ත ධනයෝගී වටිනාකමයි දැන් අපි ඔබට මතක් කරන්නේ ඒ සටහන් වන රුපියල් 41,99,276ක් විදිහට. සුපිරි ධනයෝගීට අමතරව අදත් ලක්ෂ 5000ක් ත්‍යාග ඔබට දිනා ගන්නට හැකියාව තිබෙනවා. එමනම් ඔබට ජය ප්‍රාර්ථනා කරමින් අපි දිනුම් ගැදීම සඳහා යොමු වෙනවා. අද දවසේ ඔබට ජයග්‍රහණ උදා කරන පළමු ජයග්‍රහී අංකයයි දැන් තේරෙන්නේ. අද පළමු ජය අංකයේ අංක 41. පළමු ජයග්‍රහී අංකයේ අංක 41. දැන් අපි තෝරාගන්නේ දෙවන ජයග්‍රහී අංකයයි අපි බලමු අද දවසේ දෙවන ජයග්‍රහී අංකය. ඔව් මෙන්න සටහන් වුණා අංක 54. අංක දෙකක් තෝරාගෙන අවසන්. දැන් අපේ බලාපොරොත්තුව තුන්වන ජයග්‍රාහී අංකය තෝරා දෙන්නට මෙන්න අද දවසේ තුන්වන ජයග්‍රාහී අංකය.
අද තුන්වෙනි ජයංකයේ අංක 48 තවත් එක් ජයග්‍රාහී අංකයක් පමණයි තෝරාගත යුත්තේ අපි බලමු අවසන් ජයග්‍රාහී අංකය කුමක් වේවිද කියලා මෙන්න අවසන් ජයග්‍රාහී අංකය අංක 43 අංක 4 තෝරාගෙන අවසන් දැන් අපි සූදානම් දෙවන යන්ත්‍රය තුලින් වාසනාවන්ත ලග්න සංකේතය තෝරා දෙන්නට අපි බලමු දවසේ ඔබට ජය උදා කරන ලග්න සංකේතය කුමක් වේවිද කියලා යන්ත්‍රය ක්‍රියාත්මක වුණා මෙන්න දවසේ ඔබට වාසනාව උදා කරන ලග්න සංකේතය ඔව් අද ලග්න සංකේතය මකර දැනපේ නිල ප්‍රතිපලයේ විධිමත් අධීක්ෂණ මණ්ඩලයට යොමු කරනවා එන් අනුතුරු පළමු දෙවන සහ තෙවන විදිහට අනුමැතිය ලබා දෙමින් අනුතුරු අපි කියනවා දවසේ ජයග්‍රහණයේ තොරතුරු අපි වළු කොයාකටද ඔබ ජය උදා කරගත්තේ කියලා ඔව් සතුටින් මතක් කරනවා මෙන ලක්ෂ 5ක තයාගල අපි දෙදෙනෙක් බිහි වෙලා තිබෙනවා එම වාසනාවන්ත ටිකට් පත් අලුයකට තිබෙන්නේ WMS අබේරත්න මහතා ලහිරුගම ඒ වගේම KH පත්මසිරි මහතා තලගහාන්දිය අක්මීමන එයනුව දවසේ බෙදා දුන්න සමස්ත ත්‍යාග මුදලේ වටිනාකමයි දැන් අපි ඔබට කියන්නේ ඒ සටහන් වෙනා රුපියල් 92,42,520ක් විදිහට. හෙට දවසේ අති දැවැන්ත ධනයෝගයේ වටිනාකමයි දැන් අපි ඔබට කියන්නේ ඒ සටහන් වෙනා රුපියල් 43,80,502ක් විදිහට. ජයග්‍රහණයක්ම ආරම්භ වෙන්නේ කොතනින්ද හැම ජයග්‍රහණයක්ම ආරම්භ වෙන්නේ විශ්වාසයක් එක්ක එහෙම විශ්වාසයෙන් ඔබ මිලදී ගත්ත සුපර් බෝල් එක දැන් ඔබ දිනන්නයි මේ සූදානම් වෙන්නේ ඒ ජයග්‍රාහී 1508 වන දිනුමැදීමේ වාරයෙන් එහෙමනම් අද දවසේ සුපිරි ජයමල්ල දිනා ගන්නට ඔබ සමත් වුණොත් ඔබ දිනා ගන්න අතිදවන්ත සුපිරි ජයමල්ලේ වටිනාකම 6,25,35,628ක් එසුපිලි ජයමාලත් එක්ක රුපියල් ලක්ෂය ලක්ෂ 10 ඇතුළු සෙසු ත්‍යාග ගණනාවකුත් දිනා ගන්නට ඔබට හැකියාව තිබෙනවා. ඒ වෙනුවෙනුයි අපි දිනු මැදීම කරා යොමු වෙමින් ජය අංක 4ක් 20 අක්ෂරයක් තෝරගන්නේ. අපි බලමු එහෙමනම් ඔබට වාසනාව වළගෙන එන ප්‍රථම ජය අංකය. අද ප්‍රථම ජය අංකය අංක 9. ඒ ප්‍රථම ජය අංකය. බලමු එහෙමනම් දෙවන ජය අංකය. ඔව් දෙවනුවට ඔබට වාසනාව වළගෙන එනවා. අංක 61 අංක 9 අංක 61 එහෙනම් අපි බලමු තෙවන ජය අංකය මෙන්න තෙවන ජය අංකය අංක 36 තවත් එක් ජය අංකයක් ගලපන්නට අවශ්‍යයි අද දවසේ සුපර් බෝල් රුපියල් ලක්ෂ 10 වෙනුවෙන් මෙන්න අවසන් ජය අංකය අංක 21 දැන් ගලපමු සුපිරි ජය මල්ල වෙනුවෙන් ඉංග්‍රීසි අක්ෂරය. අද ඉංග්‍රීසි අක්ෂරය Y. ඔබේ වාසනාවේ නිල ප්‍රතිඵලය දැන් අධීක්ෂණ මණ්ඩලයේ වෙත යොමු වෙනවා. අධීක්ෂණයේ අධීක්ෂක මණ්ඩලයේ සමාජිකයන් තිදෙනාගේම අධීක්ෂණ අවසරයෙන් අනතුරුව අපට පුළුවන් දැන් කියන රට වටා සුපර් බෝල් බිහි කරපු ජයග්‍රාහකින් ගැන මෙන්න රුපියල් ලක්ෂ දෙකින් දිනු ජයග්‍රාහකින් බිහි වෙනවා ලොතරැයිපත් අලෙවි කරන්නේ දොඩම් ගස්ලන්ද අපේ අලෙවි නියෝජිත WDAPK ජයලත් මහතා ඒ වගේම වරකපල අපේ අලෙවි නියෝජිත DIDS විජේකෝන් මහතා තවත් ජයග්‍රාහකින් ඉන්නවද ඔව් මොකද හිතන්නේ ඔව් මෙන්න රුපියල් 10 ලක්ෂයක් දිනා ගන්නා ජයග්‍රාහකෙක් බිහි වෙනවා ලොතරැයිපත් අලෙවි කරන්නේ මිනුවන්ගොඩ අපේ අලෙවි නියෝජිත BJA පුෂ්ප කුමාර මහතා එහෙමනම් අද සුපර් බෝල් දෙතෙන් ඔබ අතර බෙදා දුන් සමස්ත ත්‍යාග මුදලෙහි වටිනාකම 37,80,100ක් එහෙමනම් අපි කියනවා හෙට දවසේදී වැඩි වැඩියෙන් සුපර් බෝල් මිලදී ගන්න ඒ වෙනුවෙන් අපි රැගෙන යන අපේ දැවැන්ත සුපිරි ජයමල්ලේ වටිනාකම 6,26,95,725ක් දවසින් දවස ඔබේ බලාපොරොත්තු අලුත් කරන ජයග්‍රාහී ටිකට් පත පායන හිරුමෙන් විශ්වාස ශනිදාවයි මේ සූදානම් ජයග්‍රාහකින් බිහි කරන්නට අද දවසේ 3669 වෙනි දිනුම් වාරයෙන් එහෙමනම් ඔබ වෙත රැගෙන ආපු අපේ අද දවසේ සුපිරි ජයමල්ල හරියටම රුපියල් 3,26,16,480යි එහෙමනම් අදත් අපි සූදානම් ශනිදාවේ දස ලක්ෂපතියන් ලක්ෂපතියන් බිහි කරන්නට ඒ සඳහා යන්ත්‍ර ක්‍රියාත්මක වුණා පළමු යන්ත්‍රය
අපි බලමු ඔබට ජයග්‍රහණ ගෙන දෙන වාසනාවන්ත අංක 4 මුල්ම ජයග්‍රහී අංකය කුමක් වේවිද කියලා. ඔව් මේ ඒ ජයග්‍රහී අංකය අංක 67. පළමු අංකය තෝරා අවසන්. එහෙමනම් තව අංක 3ක් තියෙනවා. මේ දෙවනි ජයග්‍රහී අංකය දෙවනියට ඔබට වාසනාව ගෙන දෙන අංකය වන්නේ අංක 47. මේ අංක එක පිළිවෙලට තියන්නට අවශ්‍ය නැහැ. එහෙමනම් අපි බලමු ඔබට ජයග්‍රහණ ගෙන දෙන තුන්වෙනි අංකය වාසනාවන්ත අංක 53. අවසාන අංකය ඔබ දස ලක්ෂපතියෙකු කරන ඒ ජයග්‍රහී අංකයයි මේ. ඒ වාසනාවන්ත අංකය අංක 39. බලන්න මේ අංක 4ම ඔබේ ටිකට් පතේ තියෙනවද කියලා. එහෙමනම් කෝටි 3 ඉක්ම වූ ඒ සුපිරි ජයමල්ල වෙත ඔබ කැඳවාගෙන යන ඒ වාසනාවන්ත ඉංග්‍රීසි අක්ෂරයයි මේ. E ප්‍රතිඵල අද දවසේ අපි යොමු කළා අපත් එක්ක එකතු වෙන විද්වත් අධීක්ෂණ මණ්ඩලයට. මෙන්න ඔවුන්ගේ අධීක්ෂණය අපිට ලැබෙමින් පවතිනවා. ඔවුන්ගේ අධීක්ෂණය අපිට ලැබුණා. එහෙමනම් බලමු ශනිදාවෙන් ජයග්‍රහකින් වාසනාවන්තින් අද බිහි වුණේ කොහොමද කියලා. මේ ලක්ෂයේ ජයග්‍රහණ ටිකට් පත් අලෙවි කරලා තියෙන්නේ මයිංගනේ එස්.එම්. ප්‍රියන්ත පද්මසිරි අලෙවි නියෝජිත මහතා, කලවානේ වයි.ඒ.සී.ජේ. ප්‍රේමරත්න මහතා, අනුරාධපුරයේ කේ.ජී. වික්‍රමසිංහ මහතා, දඹුල්ලේ ටී.එම්. ටී.බී. දසනායක අලෙවි නියෝජිත මහතා. ශනිදාවෙන් අද වාසනාවන්තින් වෙනුවෙන් අපි බෙදා දුන් සමස්ත මුදලේ වටිනාකමයි මේ රුපියල් 37,43,380යි. අද වගේම හෙට දවසේත් අපි සූදානම් ඔබට අතිවිශාල සුපිරි ජයමල්ලක් හිමි කර දෙන්නට. හෙට දවසේ ශනිදාවේ සුපිරි ජයමල්ලේ වටිනාකම 3,27,56,468යි. ඔබ ජීවිතයේ සිහින සැඟවී යා නොදී බොඳවී යා නොදී ඒ සියල්ල උරුම කර දෙන ඔබ ජීවිතේ වාසනාව ළඟා කර දෙන ජයෝදා සමගයි දැන් අපි ඔබේ බලාපොරොත්තු ඉටු කරන්නේ මෙලෙස. මේ ආරම්භයේ වෙනුවෙන් 1769 වන දිනුම් වාරයයි. අද ඔබ වෙනුවෙන් අපි ඔබේ ටිකට් පතේ ජය අංක 4 සහ ඉංග්‍රීසි අක්ෂරයේ ගලපන පමාවට ඔබට හිමි කරගන්නට රැගෙන ආවා දැවැන්ත සුපිරි ජය මල්ලක් රුපියල් 2,61,76,816ක්. එවන් දවැන්ත ජයමල්ලකින් ඔබේ ජීවිතය සරසන්නට වගේම රුපියල් දසලක්ෂය දක්වා සෙසුතැගි වලින් ඔබේ ජීවිතයට වාසනාව උදා කර දෙන්න අපි සූදානම් මෙතෙන් පටන්. පළමුවෙනි යන්ත්‍රය හරහා ජය අංක 4 අපි ඔබ වෙත ජයෝදා තුලින් මෙන්න මුලින්ම තෝරා දෙනවා. ඒ වෙනුවෙන් පළමු අංකය ගලපා ගන්න. පළමු අංකය අංක 44. අංක 44 පළමුවෙනි අංකය බවට පත්වන්නේ. දැන් අපි දෙවෙනි අංකය ඔබ වෙත තෝරා දෙන මොහොතයි උදාවන්නේ. මෙන්න දෙවෙනි අංකය දෙවැනි අංකය බවට පත් වෙනවා. අංක 50. අංක 50 දෙවැනි අංකය බලන ඔබේ ටිකට් පතේ නොවැරදීම සටහන් වෙදී. අපි දැන් තුන්වැනි අංකය ඔබ වෙනුවෙන් තෝරා දෙනවා. මෙන්න තුන්වැනි අංකය ජයග්‍රාහී අංක 30. තවත් එක් අංකයක් ගැලපූ සැනින් විශ්වාස කරන්න ඔබ දසලක්ෂපතියක හෝ දසලක්ෂපතිනියක් බවට පත් වෙනවා. මෙන්න අවසන් අංකය අංක 48. දැන් අපි ජය අංක 4 ඔබට තෝරා දී හමාරයි. මීළඟට සුපිරි ජය මල්ලටයි අපි ඔබව කැඳවාගෙන යන්නේ. එවෙනුවෙන් ජයග්‍රාහි ඉංග්‍රීසි අක්ෂරය අපි දැන් තෝරා දෙනවා දෙවෙනි යන්ත්‍රය තුලින්. මෙන්න ඉංග්‍රීසි අක්ෂරය W. ජයාංක 4 සහ ඉංග්‍රීසි අක්ෂරය තුනින් ලද එම ප්‍රතිමලය විධිමත් අධීක්ෂණ මණ්ඩලයේ අධීක්ෂණ අනුමැතියට ලක් කරන මොහොතයි මේ. අධීක්ෂණ මණ්ඩල සමාජික මහත්ම මහත්මීන් සියලුම දෙනා අපට අනුමැතිය ලබා දුන්නා. දැන් බලමු ජයෝදා ඔබේ බලාපොරොත්තු අද ඉටු කරලා තිබෙන කොයි ආකාරයෙන්ද කියලා. රුපියල් 50,000 ජයග්‍රහකයන් බිහිකළ අලෙවි නියෝජිත මහත්ම මහත්මීන් අපි හඳුනා ගනිමු. පන්නල එල්.පී. චන්ද්‍රපාල මහතා, රක්වාන එම්.එන්. නුපුල් කුමාරසිංහ මහතා, පල්ලේ බැද නගරය බී.ආර්. ඒ.පී. රත්නායක महता इवागेम දරණියගල බස්නවතුම් පලාසල එම්.ඒ.පී. රත්නවර්ධන මහතා එම ජයග්‍රහණ ටිකට් පත් අලෙවි කර තිබෙනවා. ඒ විතරක් නෙමෙයි තවත් රුපියල් 50,000 ජයග්‍රහණයකට හිමිකම් කියන ටිකට් පතක් අලෙවි කර තිබෙනවා මිනුවන්ගොඩ KLCA ඩයස් මහත්මිය. ජයග්‍රහණ එපමණද නෑ
මෙන්න ඔබ අද රුපියල් දස ලක්ෂයේ ජයග්‍රහණයකටත් හිමිකම් කියනවා මාදුපිටිය හන්දිය එම්.ඒ. සම්පත් ප්‍රනාන්දු මහතා එම ජයග්‍රාහී ටිකට් පතාලවේ කරද්දී අද ඔබ වෙනුවෙන් ජයෝදා හිමි කර දුන්න මුළු ත්‍යාග මුදල පිළිබඳව දැන් අපි විමසමු රුපියල් 34,32,260යි ඒ අනුව ජයෝදාවේ මීළඟ සුපිරි ජයමල්ල තවත් අපි ඉදිරියට රැගෙන යනවා මෙන්න මෙහෙම රුපියල් 2,62,98,356ක් ලෙසින් එසේනම් අද ඔබේ බලාපොරොත්තු ඉටු කරලා අද ඔබෙන් සමු ගන්නට සූදානම් වෙන වේලාව යාලිත් හෙටත් රාත්‍රී 9ට අපි වෙනවා චෝදක නාලිකාවෙන් සංවර්ධන ලොතරැයි DLB ලොටරි ෂෝ තුලින්